ලෝකේ තියෙන චාටර්ම මෙලොවරහක් නැති මොබයිල් ෆෝන් කම්පැනි එක ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න සූදානම් වෙන්නේ. ඉතින් පිළිගන්නවා අද වීඩියෝ එකට. අද අපිට කතා කරන්න තියෙන Sony Xperia සහ Android update ගැන. ඉතින් ඇත්තටම Sony සමාගම කෙලව ගත්ත තැනක් තමයි මෙන්න මේ OS update කියලා කියන්නේ. ඉතින් මං හිතන විදිහට OS update වලින් ලෝකේ තියෙන charterම ෆෝන් එක. ලෝකේ තියෙන charterම ෆෝන් එක තමයි Sony Xperia ෆෝන් එක. මොකද Sony සමාගම හදන Sony Xperia ෆෝන් වලට Android update හම්බෙන්නේ අවුරුදු 2යි. ඉතින් Apple ලා ගත්තොත් එහෙම මේගොල්ලෝ අවුරුදු 5ක් දෙනවා. ඒ වගේම තමයි Google Pixel ලා. ඉතින් මේගොල්ලෝ අලුතෙන්ම රිලීස් කරලා තියෙන මෙන්න මේ Pixel 8 එකට Android update අවුරුදු 7ක් දෙනවා කියලා තියෙනවා. ඒ වගේම තමයි Samsung සමාගම. Samsung සමාගම මේගොල්ලන්ගේ Samsung ෆෝන් වලට අවුරුදු 4ක් OS update දෙනවා කියලා තියෙනවා. හැබැයි මේ ඔක්කොම අවුරුදු 3කට වැඩි නමුත් Sony සමාගම ඒගොල්ලන්ගේ Sony Xperia ෆෝන් වලට Android update දෙනවා කියන්නේ අවුරුදු 2යි. හැබැයි ඉතින් එයාලා කොහොම මේ ගැන හිතන් හිටියත් එහෙම මං හිතන විදිහට මෙන්න මේ OS update එක අවුරුදු 2ක් දෙන හින්දා Sony ෆෝන් වල මාකට් එක ගොඩක් අඩු වෙනවා. මොකද Android update බලාගෙන ෆෝන් මිලදී ගන්න කට්ටියත් ඕන තරම් ලෝකේ ඉන්නවා. අපේ ලංකාවේ විදිහට නැති වුණාට ලෝකේ ඕන තරම් ඉන්නවා. ඉතින් මං දකින විදිහට මෙන්න මේ Android update අවුරුදු 2ක් විතරක් දීලා නවත්තන එක මේගොල්ලන්ගේ මාකට් එක පල්ලෙහැට වැටෙන්න එක හේතුවක්. ඉතින් මං දන්නවා ශ්‍රී ලංකාවේ නම් ගොඩ දෙනෙක් Sony Xperia ෆෝන් මිලදී ගන්න මෙන්න මේ Android update බලාගෙන නෙවෙයි. හැබැයි උනාට මෙන්න මේ OS update කියලා කියන්නේ පට්ටම වැදගත් එකක්. ඉතින් ලෝකෙ ගත්තාම දැනට iPhone users ලා ඉන්නවා බිලියන 1.36කට වැඩිය. ඒ වගේම Android users ලා ඉන්නවා බිලියන 3.6කට වැඩිය. ඉතින් අපි ලෝකේ තියෙන ඔක්කොම Android ෆෝන් ටික ප්‍රතිශතයක් විදිහට ගත්තොත් එහෙම Sony සමාගමට අයිති වෙන්නේ 100%ක් වගේ ප්‍රතිශතයක්. ඒතකොට ලෝකේ තියෙන ෆෝන් ඔක්කොම අරගෙන මේක ප්‍රතිශතයක් විදිහට ගත්තොත් එහෙම Sony Xperia ෆෝන් වලට අයිති වෙන්නේ 0.4ක වගේ අඩු ප්‍රතිශතයක්. එතකොට මෙන්න මේ 0.4 කියන ප්‍රතිශතය අරගෙන ඔයාලා නිකමට ගණන් හදලා බලන්න ලෝකෙම ෆෝන් 1000ක් තියෙනවා නම් එතනින් Sony Xperia ෆෝන් තියෙන්නේ ෆෝන්ස් 4යි. එතකොට මේකේ මාකට් එක කොච්චර අඩු වෙලා කියලා ඔයාලට හිතා ගන්න පුළුවන්ද? ඉතින් මේ තියෙන 1992 අවුරුද්දේ ඉඳන් 2021 දෙසැම්බර් වලට එනකන් ලෝකේ තියෙන මොබයිල් ෆෝන් අලෙවි වෙලා තියෙන විදිය ලෝකේ තියෙන මොබයිල් ෆෝන් මාකට් එක වෙනස් වෙලා තියෙන විදිය තමයි මේකින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක දිහා බලලා අපි අද කතා කරන Sony ෆෝන් ගැන බැලුවොත් එහෙම 1998 මේගොල්ලන්ට තිබිලා තියෙනවා 114ක වගේ ලොකු ප්‍රතිශතයක්. අද 2008 වෙද්දී මේක අඩු වෙලා තියෙනවා 108ක වගේ ප්‍රතිශතයකට. ඒ කියන්නේ 14 ඉඳන් 108ට වෙනකම් මේක අඩු වෙලා තියෙනවා. අවුරුදු 10කට. අවුරුදු 10ක් ඇතුළත ලොකු ප්‍රතිශතයක් අඩු වෙලා තියෙනවා. ඊට පස්සේ ඔන්න iPhone එන්න පටන් ගත්තා. ඔන්න ඉතින් iPhone එන්න පටන් ගත්තට පස්සේ Sony Xperia ෆෝන් වලට තිබ්බ මාකට් එක එහෙම නැත්නම් Sony ෆෝන් වලට තිබ්බ මාකට් එක තවත් ටික අඩු වෙන්න පටන් ගත්තා. ඉතින් මේක අන්තිමට 2021 දෙසැම්බර් වලට එද්දී 100.5කට වගේ පොඩි අගයකට මේක අඩු වෙලා තියෙනවා. ඉතින් ඒක තමයි ඔයාලට මෙතන මේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට අද මම කතා කරන්න හදන්නේ Sony Xperia ෆෝන් වලට ඇයි මේ Android update නැත්තේ කියන එක ගැන. ඉතින් සමහර අය අහලා තිනවා මං ගාව තියෙනවා XZ3 ෆෝන් එකක්. හැබැයි මේකේ මට Android 10 වලට එනකම් විතරයි update හම්බෙලා තියෙන්නේ. තවත් සමහර අය අහලා තිනවා මං ගාව තියෙනවා Xperia 1 එකක්. මේකේ Android 11 වලට එනකම් විතරයි update තියෙන්නේ. මේ විදිහට ගොඩක් අය මෙසේජ් දාලත් අහලා තිබ්බා මගේ. ඇත්තටම XZ3 ෆෝන් එකක් ගත්තාම මේකේ ඔෆිෂියලි එන්නේ Android 10 වලට විතරයි. Xperia 1 එකත් එහෙම Xperia 1 එක ගත්තාම මේකෙත් ඔෆිෂියලි Android update එන්නේ Android 11 වලට විතරයි. ඒ හින්දා XZ3 එක Android 10 වලින් එහාට අප්ඩේට් කරන්න බෑ. Xperia 1 එක Android 11 වලින් එහාට අප්ඩේට් කරන්න බෑ. අපි පොඩ්ඩක් බලමු අනිත් ෆෝන් වලටත් මේ Android update හම්බෙලා තියෙන්නේ කොහොමද? මේකේ latest Android update එක මොකක්ද තියෙන්නේ කියලා. ඉතින් XZ1 එක Android 8 එක ආවේ මේක අප්ඩේට් කරන්න පුළුවන් Android 9 වලට විතරයි. XZ2 එක Android 8 වලින් ආවේ මේක Android 10 වලට අප්ඩේට් කරන්න පුළුවන්. XZ3 එක Android 9 වලින් ඉඳන් 10 වලට විතරයි අප්ඩේට් කරන්න පුළුවන්. Xperia 1 එක ආවේ Android 9 වලින් මේක අප්ඩේට් කරන්න පුළුවන් Android 11 වලට විතරයි. Xperia 5 එකත් ඒ වගේ Android 9 වලින් ඉඳන් 11 වලට විතරයි අප්ඩේට් කරන්න පුළුවන් අප්ඩේට් හම්බෙන්නේ. ඉතින් Xperia 10 එක ගත්තාම මේකේ Android 9 විතරයි තියෙන්නේ. එහෙනම් Xperia 10 එකේ Android 9 වලට එහයින් OS අප්ඩේට් එන්නේ නැහැ.
officially OS update එන්නේ නැහැ. 10 Mark 2 එක ගත්තාම මේක Android 10 වල ඉඳන් 12 වලට update කරන්න පුළුවන්. 10 Mark 3 එක ගත්තාම Android 11 වල ඉඳන් 13 වලට update කරන්න පුළුවන්. Xperia 1 Mark 2 එක ගත්තාම Android 10 වල ඉඳන් 12 වලට update කරන්න පුළුවන්. ඒ වගේම 1 Mark 3 එක ගත්තාම Android 11 වල ඉඳන් 13 වලට අප්ඩේට් කරන්නත් පුළුවන්. ඒත් එකම Xperia 5 Mark 2 එක ගත්තාම Android 10 වල ඉඳන් 12 වලට අප්ඩේට් එක දෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ශ්‍රී ලංකාවේ මේ වෙද්දි තියෙන Sony Xperia ෆෝන් වලට Android update හම්බෙන්නේ. ඉතින් මෙතනින් එහාට මේ ෆෝන් වලට officially Android update හම්බෙන්නේ නැහැ. ඊට පස්සේ තවත් කට්ටිය අහලා තිබ්බා මෙන්න මේ global ROM දාපුවාම Android update හම්බෙනවද කියලා. ඒක වෙන්නේ මෙහෙම. ඉතින් අපි ගමු XZ3 එකක්. ඉතින් ඔන්න මම මේ කතා කරන්නේ XZ3 එකේ තියෙන්නේ Android 9 වලට විතරයි. ඒක officially Android 10 වලට update ඇවිල්ලා නැහැ. ඉතින් අපි මේකට global ROM එක දානවා. ඊට පස්සේ මේ දාලා පාවිච්චි කරද්දී අපිට මේකට සමහර විට මෙන්න මේ XZ3 එකට Android 10 වලට update එන්න පුළුවන්. ඒ කියන්නේ global ROM දාන්න කලින් තිබ්බේ Android 9 වලට විතරයි Android 10 වලට update දුන්නේ නැහැ. හැබැයි global ROM දැම්මට පස්සේ සමහර විට මේක Android 10 වලට update එන්න පුළුවන්. ඒ වගේම අපි හිතමු XZ3 එකක් තියෙනවා මේක global ROM දාන්න කලින් Android 9 වල ඉඳන් 10 වලට update කරලා තියෙනවා. ඒ කියන්නේ දැනට මේකේ Android 10 එක වැඩ කරනවා. හැබැයි මේකට global ROM දැම්ම කියලා අපිට මේක Android 10 වල ඉඳන් එතනින් එහාට තියෙන OS එකකට update කරන්න බෑ. ඒ කියන්නේ Android 10 වලින් පස්සේ තියෙන OS එකකට officially update එන්නේ නැහැ. ඒ හින්දා දැන් ඔයා ගාව Sony Xperia phone එකක් තියෙනවා නම් ඒකේ තියෙන Android OS එක ඒගොල්ලන්ගේ officially latest Android OS එක නම් තියෙන්නේ global ROM එක දැම්ම කියලා එතනින් එහාට ඔයාට Android OS එක update කරන්න හැකියාවක් නැහැ. ඉතින් ඇත්තටම මේක නම් ගොඩක් කට්ටිය අහපු දෙයක්. ඒ හින්දා මං හිතනවා මං දැන් කියලා දුන්න දේ ඔයාලට අනිවාර්යයෙන්ම තේරෙන්න ඇති කියලා. ඉතින් මෙන්න මේ global ROM ගැන කතා කරපු හින්දා තමයි මට තව දෙයක් මතක් වුණේ. අපි දැන් මේකට global ROM හොඳයි කියලා හැමෝම global ROM දානවානේ. හැබැයි මේකේ තියෙනවා භයානක පැත්තක්. ඉතින් මේ global ROM එකක් කියන්නේ ඇත්තටම global market එකේ තියෙන global phone එකක තියෙන OS එක වගේ හදපු ROM එකක්. ඉතින් මේක ඒ වගේම හදපු එකක්. හැබැයි අර original එක නන් නෙවෙයි. ඒ කියන්නේ මේක හදන්නේ Sony company එක නෙවෙයි. ඉතින් මේක හදන්නේ එක්ක software develop කරන අය නැත්නම් මේ ගැන දන්න අය නැත්නම් software හදන අය මෙන්න මේ වගේ අය තමයි මෙන්න මේ ROM file හදන්නේ. ඉතින් දැන් මේක හදන කට්ටියක් ඉන්නවනේ. මෙයාලට පුළුවන්කම තියෙනවා මෙයාලට ඕන කරන file එකක් අපේ phone එකට attach කරන්න. ඒ කියන්නේ අපි හිතමු මේගොල්ලන්ට virus file එකක් දාන්න ඕන අපේ phone එකට කියලා. මේගොල්ලෝ හදන ROM එකට virus එකක් ඇතුළත් කරනවා. ඊට පස්සේ අපි ඒ ROM එක දැම්මට පස්සේ ඔන්න ඒ virus එක අපේ phone එකට එනවා. ඊට පස්සේ පුළුවන් මේගොල්ලන්ට අපේ phone එක උනත් hack කරන්න. අපේ තියෙන data ඒගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් ඔයාලා තියෙන මොකක් හරි software එකක crack file එකක් දාපුවම ඒක හරහා ගිහිල්ලා මෙන්න මේ Gmail account එක hack වුණා, YouTube account එක hack වුණා, Facebook account එක hack වුණා කියලා. ඉතින් මෙතනදි වෙන්නේ ඒ වගේ දෙයක් තමයි. මොකද crack file එක හදන්නෙත් වෙන කෙනෙක්. ඒ වගේම මෙතනදි මෙන්න මේ ROM file එක හදන්නෙත් වෙන කෙනෙක්. එයාට ඕන විදිහට එයාට අවශ්‍ය කරන ෆයිල් දාලා මේක නිර්මාණය කරලා අපේ ෆෝන් එකට ඇතුළත් කරන්න පුළුවන්. ඉතින් ලෝකේ ඉන්න ගොඩක් හැකර්ස්ලා මෙන්න මේ ක්‍රමේ පාවිච්චි කරලා තමයි මොබයිල් ෆෝන් එහෙම හැක් කරන්නේ. Gmail account, YouTube account එහෙම හැක් කරන්නේ මෙන්න මේ විදිහට. හැබැයි ඉතින් මේ වෙද්දි නම් කොහෙවත් මම දැක්කේ නැහැ සඳහන් වෙලා තියෙනවා global ROM එකක් දැම්මා කියලා ෆෝන් එකක් හැක් වෙලා තියෙනවා කියලා. හැබැයි ඉතින් ඒක අපිට නොදැනුවත්ම වෙන්න පුළුවන් දෙයක්. ඉතින් ඒ ගැන ඔයාලා අවධානයෙන් ඉන්න එක ගොඩක්ම වැදගත් දෙයක්. ඒ හින්දා මෙන්න මේ global ROM එකක් ෆ්ලෑෂ් කරලා තියෙන ෆෝන් එකක ඔයාලා වැඩ කරද්දී ඔයාලා ගාව තියෙන වටිනා කරන ඊමේල් මේකේ ලින්ක් කරන්න යන්න එපා. විශේෂයෙන්ම ඔයා YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයා ගාව තියෙනවා නම් Binance account එකක්, ඔයා ගාව තියෙනවා නම් eBay dropshipping account එකක්, ඔයා ගාව තියෙනවා නම් Fiverr account එකක්. ඉතින් ඔයාලට තමයි මම මේ කියන්නේ. ඔයාලා ගාව තියෙන අන්න ඒ account ටික මෙන්න මේ global ROM එකක් flash කරපු phone එකක link කරන්න යන්න එපා. ඉතින් අපි හරියටම දන්නේ මේක වෙයිද නැද්ද කියලා. හැබැයි ඒ උනාට මේක ගොඩක් දුරට වෙන්න පුළුවන් දෙයක්. ඒ හින්දා තමයි මම මේ ගැන තොරතුරු හොයාගෙන ඔයාලට මේක කියලා දෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් හින්දා තමයි OS update එකයි security update එකයි ගොඩක්ම වැදගත් වෙන්නේ mobile phone එකකට. ඉතින් දැන් මේ වීඩියෝ එක බලන සමහර අයට හිතෙන්න පුළුවන් එතකොට අපි Xperia phone එකක් ගන්න එපාද? මේ ෆෝන් හොඳ නැද්ද කියන එකත් ගොඩක් කට්ටියට හිතෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම මම මේ අද කතා කරේ OS update ගැන විතරයි. ඉතින් අනිත් ෆෝන් වල OS update එකයි Sony Xperia වල OS update එකයි බලද්දී Sony Xperia phone පහළම තැනක ඉන්නේ. ඒ වුණාට Sony කියන්නේ කැමරා අතින් ගත්තාම ගොඩක්ම ඉස්සරහින් ඉන්න කම්පැනි එකක්. ඉතින් ඇත්තට මෙතනදි මට හිතුණු දෙයක් තමයි මම මේ කියන දෙයට නම් ඔයාලා කොච්චර දුරට එකඟ වෙයිද දන්නේ නැහැ. ඉතින් මට හිතෙනවා Sonyලා ෆෝන් එකක් හැදුවත් ඒගොල්ලෝ වැඩිපුරම ફોකස් කරන්නේ මේගොල්ලන්ගේ කැමරා එක. ඉතින් ඒගොල්ලන්ට ඕන වෙලා තියෙනවද දන්නේ නැහැ සමහර විට ලෝකේ තියෙන හොඳම කැමරා සෙටප් එක තියෙන ෆෝන් එක හදන්න. එහෙම නැත්නම් සාක්කුවේ දාන් යන්න පුළුවන් හොඳම කැමරා සෙටප් එක තියෙන ෆෝන් එක හදන්න මේගොල්ලන්ට සමහර විට ඕනකමක් ඇති. ඉතින් කොහොම හරි කොහොම ගිහිල්ලා
ෆෝන් එකේ සයිස් එකටම මේගොල්ලෝ කැමරා එකක් හදයි දන්නෙත් නැහැ. ඒතකොට ඉතින් අපිට පුළුවන් මේ කැමරා එක ෆෝන් එකක් වගේ සාක්කුවේ දාගෙන ගිහිල්ලා ෆිල්ම් එකක් උනත් රෙකෝඩ් කරන්න. හැබැයි Sony Xperia ෆෝන් OS එක අතින් charter උනාට කැමරා අතින් නම් මේ ෆෝන් උඩින්ම ඉන්න ෆෝන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් සමහර විට ඔයාලටත් හිතෙනවා නම් OS update තිබ්බත් එකයි නැතත් එකයි කියලා. ඔයාලට පුළුවන් ඔයාලට කැමති Sony Xperia ෆෝන් එකක් මිලදී ගන්න. ඉතින් OS update ඔයාලට ප්‍රශ්නයක් නැත්නම් එහෙම exit tree එක උනත් අවුරුදු ගණන් පාවිච්චි කරන්න පුළුවන් හොඳ ෆෝන් එකක්. ඉතින් ඇත්තට මේගොල්ලෝ ඇයි මේ OS update දෙන්නේ නැති කියලාත් මට ටිකක් හොයලා බලන්න හිතුණා. සමහරට මම මේ කියන්න හදන දේවල් මේගොල්ලෝ හිතාගෙන ඉන්නවා වෙන්නත් පුළුවන්. ඉතින් Sony සමාගම සාමාන්‍යයෙන් අවුරුද්දෙන් අවුරුද්දට Sony Xperia ෆෝන් එකක් එළියට දානවා. ඉතින් මේකේ OS update දෙන්නේ අවුරුදු 2යිනේ. එතකොට කවුරු හරි කෙනෙක් අලුතෙන්ම ෆෝන් එකක් ගත්තාම මේක පාවිච්චි කරන්නේ අවුරුදු 2යි. ඊට පස්සේ මේක පැත්තකට දාලා OS update නැති හින්දා මේක අයින් කරලා නැවතත් අලුත් ෆෝන් එකකට යනවා. සමහරට මේගොල්ලන්ට හිතෙන්න පුළුවන් Sony Xperia දිගටම පාවිච්චි කරන කෙනෙක් අවුරුදු 2ක් ෆෝන් එක පාවිච්චි කරලා මේක අයින් කරලා නැවතත් අලුත් ෆෝන් එකකට යයි කියලා මේගොල්ලෝ හිතලා මේගොල්ලන්ගේ මාකට් එක වැඩි කරගන්න ඕන හින්දා මේගොල්ලන්ට අලුත් දේවල් මිනිස්සුන්ට දෙන්න ඕන හින්දා මේගොල්ලෝ ඒ විදිහට අවුරුදු දෙකකට විතරක් අප්ඩේට් දෙන එක සීමා කරලා තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් මට හිතුණා තව දෙයක් තමයි දැන් අලුතෙන්ම Sony Xperia ෆෝන් එකක් හදද්දි මේකේ තියෙන hardwares වෙනස් වෙනවානේ. එතකොට අර පරණ OS එක පරණ Android OS එක මේ අලුත් hardwares වලට වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ අලුත් ඒවට Android OS එකක් දෙද්දි Android OS එක නැවත හදන්න ඕනේ. මේ hardware වලට වැඩ කරන විදිහට මේක නැවත ඩිසයින් කරන්න ඕනේ. එතකොට ලොකු කාලයක් ශ්‍රමයක් ඒ වගේම ලොකු මුදලක් වැය වෙනවා. ඉතින් මේවා අඩු කරගන්න ඕන හින්දා තමයි මේගොල්ලෝ සමහර විට OS update අවුරුදු 2කට සීමා කරලා තියෙන්නේ. ඒ වගේම තවත් එකක් තමයි දැන් අලුතෙන්ම ෆෝන් එකක් එද්දි මේකට එන්නේ අලුත්ම Android OS එකනේ. එතකොට Sony Xperia පරණ ෆෝන් එකක් පාවිච්චි කරන කෙනෙකුට අලුත්ම Android OS එකට යන්න ඕන නම් එයාට කරන්න තියෙන්නේ අලුතෙන් මෙන Xperia ෆෝන් එකකට මාරු වෙන එක. ඉතින් එහෙම වුණාමත් පරණ ඒවා ටික අයින් වෙලා අලුත් Xperia ෆෝන් ටිකක් විකිනෙන්න පටන් ගන්නවා. ඉතින් මේ වගේ දේවලුත් මේගොල්ලන්ට හිතෙනවා දන්නේ කොහොම හරි මට හිතුණ දේවල් තමයි මම මේ කිව්වේ. ඉතින් අපි දැන් මෙච්චර වෙලා කතා කරපු දේවල් ගත්තොත් එහෙම ෆෝන් එකක OS update කියන්නේ ඇත්තටම ෆෝන් එකකට ගොඩක් වටින දෙයක්. මේකේ ආරක්ෂාව අතින් ගත්තොත් එහෙම OS update එකයි security update එකයි කියන්නේ මොබයිල් ෆෝන් එකකට ගොඩක්ම වටින දෙයක්. හැබැයි මෙතනදී මම කිව්වේ නෑ ඔයාට Sony Xperia ෆෝන් ගන්න එපා කියලා. මම කිව්වේ මේකට Android OS update හම්බෙන්නේ අවුරුදු 2ක් කියලා විතරයි. ඉතින් ඔයාලට OS update කිසිම ප්‍රශ්නයක් නැත්නම් ඔයාලට පුළුවන් කැමති Xperia ෆෝන් එකක් මිලදී ගන්න. Sony Xperia කියන්නේ ගොඩක්ම හොඳ device එකක්. කැමරා අතින් බලද්දිත් ගොඩක් හොඳ device එකක් තමයි Sony Xperia ෆෝන්. ඉතින් මේ වීඩියෝ එකේ ඔයාලට මොන හරි දෙයක් හිතුණා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම තමයි මට කියන්න බැරි වුණ ඔයාලා දන්න දෙයක් තියෙනවා නම් ඒකත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් දාගෙන යන්න. අමතක කරන්නත් එපා. එහෙනම් අපි හමු වෙමු නැවතත් මේ වගේම තවත් අලුත්ම වෙනස්ම වීඩියෝ එකකින්. එතකම් මං ගිහිල්ලා නම් ඔයාලට සුබම සුබ දවසක්.